නගර හැදෙන්න ඉස්සර, පාරවල් ඉදිවෙන්න ඉස්සර, අපි මේකට අපේ ලෝකය කියන්නත් ඉස්සර, මේ ලෝකය ජීවීන් කෝටි ගණනකට අයිති වෙලා තිබුණා. හැම වනාන්තරයක්ම හුස්ම ගන්නවා. හැම ගංගාවකටම මතකයන් තියෙනවා. පියාඹන හැම තටුවක්ම වගේම පොළවට ඇදෙන හැම මුලක්ම මේ සොබාදහමේ සියුම් සමබරතාවය පවත්වා ගන්නවා. ඔවුන් අපේ භාෂාව කතා කරන්නේ නැති වුණාට අපේ අනාගතය තියෙන්නේ ඔවුන් අතේ. පුංචිම සමනලයාගේ ඉඳන් මහා වනයේ නිහඬ ආරක්ෂකයෝ වෙනකන් හැම ජීවිතයක්ම අපට වටිනවා. අපි සොබාදහමෙන් වෙන් වුණ කොටසක් නෙවෙයි. අපිත් ඒකෙම කොටසක්. සොබාදහම රකිනවා කියන්නේ ඇත්තටම අපිවම ආරක්ෂා කරගන්නවා කියන එකයි. මේ ලෝක වනජීවී දිනයේදී විනාශ කරන්න වෙනුවට රැකගන්නත් අපි හැමෝම එකතු වෙමු. මොකද මේ පෘථුවිය අපට විතරක් අයිති එකක් නෙවෙයි. එය අපට ලැබුණු පොදු දායාදයක්. වනජීවීන් සුරකිමු. හෙට දවස රැකගනිමු. Centuria Wild Resort.